ආයුබෝවන් කියලා ආදරයෙන් පිළිගන්නවා කුවකෝකොන් අම්මාගේ ආදරණීය රසමැදුරට. පිටිපස්සෙන් පේන වීඩියෝ එක බලපුවාම ඔයාලට හිතා ගන්න බැරි වෙයි මම මේ මොනවද හදලා තියෙන්නේ කියලා. මේ තමයි ඔයාලා කඩෙන් ගෙනල්ලා රස කර කර කන චීස් පෙති මම ගෙදර හදපුවා. homemade cheese slices. මුලින්ම මම ඔයාලට කියන්න කැමතියි මම මේ චීස් එක හදාගෙන තියෙන්නේ ඉතාලි රෙසිපි එකට අනුව. මගේ මෙහි ඉන්න යාළුවෙකුගේ උපදෙස් අනුව. ඉතින් මේ චීස් එකේ විශේෂත්වය තමයි චීස් එක ඉතාලි ක්‍රමයට හදාගත්ත චීස් ස්ලයිස් එකක්. විශේෂයෙන්ම අපේ පොඩ්ඩන්ගේ කෑම රුචිය වඩව ගන්න දැක්කාම ආස හිතෙනකම වැඩි වෙන්න ඒ වගේම මේක දකින ඕනම කෙනෙක්ගේ සිත් ඇද ගන්නා සුළු ගතිය ඇති කරවන්න සිත් ආකර්ෂණය කරව ගන්න හිතාගෙන මම පුංචි වෙනස්කම් කීපයකුත් සිද්ධ කළා. ඉතින් බලමු මගේ මේ උත්සාහය සාර්ථකයිද කියලා. අපි මුලින්ම බලමු මේ රසම රස ලස්සන චීස් එක හදාගන්න අපිට මොනවද අවශ්‍ය කරන්න කියලා. මම මෙතන සූදානම් කරගෙන තියෙනවා සම්පූර්ණ යොදය සහිත ෆුල් ෆැට් කිරි එකෙන් ලීටර් 2කුත් මිලිලීටර් 100ක්. ඒක ලීටර් 1.5කුත් මිලිලීටර් 600කුත් වෙන විදිහට වෙන් වශයෙන් තමයි මම වෙන් කරගෙන තියෙන්නේ. ඊට අමතරව අපිට අවශ්‍ය වෙනවා ජෙලටින් මේස ඇඳි 3ක්, දෙහිගිරි 2ක දෙහි යූෂ, ඊට අමතරව ලුණු ස්වල්පයක්. මුලින්ම අපි සූදානම් කරගත්ත කිරි ලීටර් 1.5 කර්ඩ් ටිකත් වතුර ටිකත් වෙනම වෙන් කරගමු. ඒ සඳහා සුදුසු වළඳක් ලිපේ තියලා කිරි ටික ඒකට එකතු කරගන්න. කිරි ටික හැන්දකින් කවලම් කරන ගමන් අඩු ගින්දරේ ඇඟිල්ල දාන්න පුළුවන් තරම් රත් වෙන තරමට කිරි ටික රත් කරගන්න. අඩු ගින්දරේ නිසා මේකට විනාඩි 2.5ක් වගේ වෙලාවක් ගත වෙන්න පුළුවන්. නමුත් ඔයාලා ගන්න කිරි ප්‍රමාණය අනුව ඒක වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා හොඳම දේ තමයි ඔයාලට අවශ්‍ය නම් ඇඟිල්ල දාන්න පුළුවන් තරමට රත් වුනහම ලිප ඕෆ් කරගන්න. ඔයාලා සූදානම් කරගත්ත දෙහියුෂ වලින් මේස හැන්ද බැගින් එකතු කරන ගමන් කිරි ටික හොඳින් කවලම් කරගන්න. ඔයාලට දැන් පේනවා ඇති කිරි එක දැන් පොඩ්ඩක් කැටිති ගතියට හැදිලා. තව දෙහියුෂ ටිකක් අපි මේකට එකතු කරගමු. මතක තියාගන්න දෙහි ටික ඔක්කොම එකපාර එකතු කරගන්න එපා. සූදානම් කරගත්ත සම්පූර්ණ දෙහියුෂ ටික 6 පාරකට වගේ තේ හැඳි 6ක් විතර වගේ වෙන්න එකතු කරගන්න. මේ වගේ ටිකක් ලොකුවට කිරි ටික කර්ඩ් විදිහට හැදුනට පස්සේ මේක කවලම් කරන්න එපා. මෙන්න මේ විදිහට එක පැත්තකට කර්ඩ් ටික සම්පූර්ණම එකතු කරගන්න උත්සාහ කරන්න. මොකද කවලම් කරන්න ගත්තාම කර්ඩ් ටික පුංචි කෑලි වලට කැඩෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා කවලම් කරන්නේ නැතුව එක පැත්තකට සම්පූර්ණ කර්ඩ් ටික එකතු කරගෙන අපි වතුර ටික පෙරාගමු. මෙන්න මේ විදිහට එකතු වුණු කර්ඩ් ටිකේ සම්පූර්ණම වතුර ටික අපි ඉවත් කරගමු. වලඳ තියෙන වතුර ටිකත් පෙරලා ඒකේ තියෙන කර්ඩ් ටිකත් අපි මේ පෙනේරෙටම එකතු කරගමු. මෙන්න මේ ආකාරයට හැම පැත්තටම හරවන ගමන් මේකේ තියෙන සම්පූර්ණම වතුර ටික ඉවත් කරගන්න. අපි මේ වතුර පෙරාගත්ත කර්ඩ් ටික බ්ලෙන්ඩර් එකට දාලා බ්ලෙන්ඩ් කරගන්න අවශ්‍යයි. ඒ එකතු කරගත්ත කර්ඩ් ටිකට කලින් සූදානම් කරගත්ත කිරි වලින් කිරි කෝප්ප භාගයක් එකතු කරගන්න. ඒත් එක්කම ලුණු තේ හැඳි කාලක් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්න. මේ තියෙන්නේ මම ක්‍රීම් එකක් වගේ හදාගත්ත කර්ඩ් ටික. ඔයාලා සූදානම් කරගත්ත කිරි වලින්
මිලිලීටර් 150ක් වෙනමම සූදානම් කරගෙන ඒකට ජෙලටින් මේස ඇඳි එකක් එකතු කරලා හොඳින් කවලම් කරගන්න. ඊට පස්සේ අපි මේ කිරි එක ලිපේ තියාගන්න යන්න කලින් චීස් එක හදාගන්න සුදුසු තැටිය සූදානම් කරගන්න. කිරි ටික දිය කරගන්න පහසු වළඳක් සූදානම් කරගෙන ඒකට ජෙලටින් මිශ්‍ර කරගත්ත කිරි ටික එකතු කරගන්න. කවලම් කරන ගමන් පුංචි වෙලාවක් රත් වෙන්න දෙන්න. ජෙලටින් ටික දිය වෙලා කිරි ටික හොඳට රත් වුණාට පස්සේ ඔයාලා බ්ලෙන්ඩ් කරගත්ත කර්ඩ් ටික මේකට එකතු කර. මම කලර් 3කින් චීස් පෙති හදන්න සූදානම් කරගෙන තියෙන නිසා බ්ලෙන්ඩ් කරගත්ත කර්ඩ් වලින් 3න් එකක කොටසක් මේකට එකතු කරගත්තා. අඩු ගින්දර තියාගෙන මේ කර්ඩ්ස් ටික කිරිත් සමග කවලම් කරගන්න. මම මෙතනින් එක චීස් වර්ගයක් හදාගත්තේ කහ කුඩු ටිකක් එකතු කරලා. ඔයාලට පුළුවන් ඒ වෙනුවට තැඹිලි පාටට හුරු කලරින් ටිකක් උනත් එකතු කරගන්න. මෙන්න මේ විදිහට එකතු කරගත්ත කහ කුඩු ටිකත් හොඳට කවලම් කරගන්න. මේ විදිහට කහ කුඩු ටික හරි කලරින් ටික හරි කිරි සමග හොඳට කවලම් වුණාට පස්සේ ඔයාලට පුළුවන් මේකට අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්න. වළඳේ අල්ලන්න දෙන්නේ නැති වෙන්න නිතරම කවලම් කරන ගමන් තරමක උකු මිශ්‍රණයක් වෙනකන් මේක අඩු ගින්දරේ උයා ගන්න. එකතු කරගත්ත ජෙලටින් ටික නිසා මේක පුංචි වෙලාවක් යනකොට විනාඩි 5ක් 6ක් වගේ වෙලාවක් යනකොට තරමක උකු ගතියක මිශ්‍රණයක් බවට පත් වෙනවා. ඔන්න බලන්නකෝ දැන් මේක හරිම උකුයි. ඔයාලට මෙන්න මේ වෙලාවට පුළුවන් ලිප ඕෆ් කරගන්න. ඔයාලා කලින් සූදානම් කරගත්ත ට්‍රේ එකට මේ මිශ්‍රණය දැන් වත් කරගන්න. තවත් පුංචි දෙයක් ඔයාලා ට්‍රේ එකක් සූදානම් කරගනිද්දී ප්ලාස්ටික් එකක් හැර වීදුරු හෝ ඇලුමිනියම් ට්‍රේ එකක් සූදානම් කරගන්නවා නම් තමයි වඩාත් සුදුසු වෙන්නේ. මේ විදිහට ට්‍රේ එක පුරා මේ මිශ්‍රණය තුනී කරගන්න. ඒ වගේම තමයි අපි කේක් එකක් හදනකොට වගේ මේකේ තියෙන එයා බබල්ස් ටික ඉවත් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට 3-4 පාරක් ඔයාලගේ මේසෙට මේ භාජනය තට්ටු කරන්න. මෙහෙම කළාම හරිම ලස්සනට චීස් පෙත්ත එයා බබලු නැතුව හරිම ලස්සනට ෂයින් එකට තියෙනවා. දැන් අපි මේක පැය 2-3ක් විතර වගේ ෆ්‍රිජ් එකේ පහළ කොටසේ තියාගන්න. ඔන්න මම දැන් අනිත් කලර් එකට චීස් පෙති හදාගන්න තමයි හදන්නේ. ඒකටත් අර වගේම ජෙලටින් මේස හැන්දක් දිය කරගත්ත කිරි ටික වළඳට එකතු කරගන්න. ජෙලටින් ටික දිය වෙලා කිරි ටික හොඳට රත් වුණාට පස්සේ බ්ලෙන්ඩ් කරගත්ත කර්ඩ් වලින් ඉතුරු වෙලා තියෙන කොටසින් භාගයක් මේකට එකතු කරගන්න. මේ ටික හොඳට දිය වුණාට පස්සේ මම සූදානම් කරගත්ත අනිත් කලර් එක මේකට එකතු කරගත්තා. කලර් ටික හොඳට කිරිත් සමග කවලම් වුණාට පස්සේ අඩු ගින්දරේ තවත් විනාඩි 5ක් 6ක් විතර මේක උයා ගන්න. ඔයාලට පැහැදිලි ඇති මුලදි කහපාට චීස් ස්ලයිස් එක හදාගන්න විදිහටම තමයි මේකත් අපි හදාගන්නේ. ඔයාලා හැම වෙලාවෙම මතක තියාගන්න ඔයාලා තෝරගන්න භාජනය තෝරගනිද්දී හදාගත්ත කිරි මිශ්‍රණයට ගැලපෙන විදිහට භාජනය තෝරගන්න. ඒ කියන්නේ චීස් සීට් එකේ උස එන්න ඕන ප්‍රමාණයට තමයි අපි මේ කිරි මිශ්‍රණය භාජනයේ තුනී කරගන්නේ. ලොකු භාජනයක් අරගෙන ගොඩාක් තුනීවට තුනී කරගන්නත් බෑ. ගොඩාක් පුංචි භාජනයක් අරගෙන ගොඩාක් උසට මේක තුනී කරගන්න බෑ. මම හිතන්නේ ඒක ඔයාලට දැන් පැහැදිලි ඇති. ඕන්න පැය 2මාරක් ගියාට පස්සේ මම මේක එළියට ගත්තා.
දැන් ඔයාලට පුළුවන් ඔයාලට ඕන විදිහකට මේක කෑලි වලට කපා ගන්න. මට පුංචි ආසාවක් ආවා හතරස් විදියට හැමදාම චීස් පෙති කන හින්දා වෙනස්ම ක්‍රමයකට මේ විදියට හදලා බලන්න ඕනේ කියලා. ඉතින් ඒ අදහස තමා මම ඔයාලට අරගෙන ආවේ. ඔයාලා චීස් පෙත්ත හතරස් කොටු කපට ගන්නකොට මෙන්න මේ විදිහට පුංචි දාරයක් වටේ කපලා ඉවත් කරලා චීස් පෙත්ත කපා ගන්න. එතකොට හරිම ලස්සනට චීස් පෙත්ත කපා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මගේ උත්සාහය සාර්ථකයි. බලන්නකෝ චීස් පෙත්ත හරිම සොෆ්ට්. ඒ වගේමයි කඩේ චීස් පෙත්තක් වගේම උස ලස්සනට පිරිසුදුවට ඒ හැම දෙයකින්ම අංග සම්පූර්ණ වෙලා තියෙනවා. ඉතින් ඔන්න මං ඔයාලා හැමෝටමත් ආරාධනා කරනවා මේ වීඩියෝ එක සම්බන්ධයෙන් තියෙන ඔයාලගේ ආදරණීය අදහස් යෝජනා අඩුපාඩු සියල්ලක්ම පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයාලා තවමත් කෝකෝ කොන්නම්මාව සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් දැන්මම සබ්ස්ක්‍රයිබ් කරලා කෝකෝ කොන්නම්මාට අලුතෙන් එකතු වෙන අලුත් වීඩියෝස් වල නොටිෆිකේෂන් ඉක්මනින්ම ගෙන්න ගන්න ළඟම තියෙන බෙල් එක ක්ලික් කරන්න. අපි තවත් අලුත් රසබර වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.